ඉතින් මේ දැක්ක වගේ cinematic title එක කොහොමද ලේසියෙන්ම හදාගන්නේ Adobe Premiere Pro use කරලා. ඉතින් මේක ඕනෑම version එකකින් ඕගොල්ලන්ට කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම කරන්න මුලින්ම අපිට ඕනේ ඉස්සරහට ඕනේ වීඩියෝ ක්ලිප් එකක් add කරගන්නවා Premiere Pro එකට. ඊට පස්සේ අපි ඒක add කරගන්නවා අපේ timeline එකට. ඊළඟට අපි කරන්නේ මම මේ වීඩියෝ ක්ලිප් එකේදී කරනවා ඔයගොල්ලන්ගේ වීඩියෝ ක්ලිප් එක මේ ඇඩ් කරන එක ගොඩාක් ඩාර්ක් නම් ඒක අවුලක් නැහැ. ඉතින් මගේ එක ටිකක් ලයිට් ගතිය වැඩි හින්දා මම ඒකට කරන්නේ opacity එක තියෙනවා. ඒක තියෙන්නේ effect control වල. ඒක තියෙනවා ඔයගොල්ලන්ට ඒක පේන්නේ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් Windows වල තියෙනවා effect control කියලා. ඉතින් ඒකට ගිහිල්ලා opacity එකෙන් තනින් මම මේ විදිහට ටිකක් අඩු කර ගන්නවා opacity එක. ඊට පස්සේ අපේ වීඩියෝ ක්ලිප් එක තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඇඩ් කරගත්තු වීඩියෝ ක්ලිප් එකට අපි මුලින්ම keyboard එකේ T අකුර හෝ උතන මත තියෙන T අකුර ගහලා ඒක උඩ ක්ලික් කරලා ස්ක්‍රීන් එකේ ක්ලික් කරලා අපිට ඕනේ එක ටයිප් කරගන්න ඕන මේ විදිහට. ඊළඟට මම මෙතන වින්ඩෝ වල තියෙනවා essential graphics කියන එක. ඉතින් ඔයගොල්ලන්ට ඒකනොත් පුළුවන් මේක හදාගන්න නැත්නම් effect වලින්ම පුළුවන් මේක හදාගන්න. මම ඒක කරන්නේ font එක පොඩ්ඩක් change කරගෙන එක හරි මැද්දට කරගන්න එක. ඉතින් ඒ විදිහට මම කරලා font එක උත් දීලා ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මෙතන තියෙනවා VA කියලා icon එක. ඒක අපි පොඩ්ඩක් එහාට මෙහාට කරලා පස්සේ ඔන්න පේනවා ඇති මෙතන මේ cinematic title කියන මම මේ type කරගත්ත එක පොඩ්ඩක් ඈත් වෙනවා. ඒ කියන්නේ space එක වැඩි වෙනවා. මේ විදිහට කරලා තියෙනවා. මම ඊට පස්සේ ඒකටම ආයෙත් clip එකක් එතෙන්ට add කරගන්නම්. නිකන් normal logo පේන්නේ මම ඒක add කරගන්න. නිකන් type කරලා ඒකේ දෙනවා font එක පොඩ්ඩක් ඒක අර උඩ දුන්න එකට වඩා පොඩ්ඩක් hine font එකක් දෙන්න. මම මේ විදිහට hine font එකක් දීලා ඒකත් හරි ගන්නට scale කරගන්නවා මැද්දට. ඊට පස්සේ අපි ඒක තියෙන්නේ ඔය දැන් අපි type කරගත්තු ඔක්කොම තියෙන්නේ එකම layer එකේනේ. ඒ layer එක ක්ලික් කරලා ඔයගොල්ලෝ effect control වලට යන්න ඕනේ. effect control වලට ගිහිල්ලා ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ පොඩි දෙයක්. අපි යන්න ඕනේ opacity කියන එකට. opacity එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති එහා පැත්තෙන් stop watch එක icon එකක් mark වෙලා තියෙනවා. ඒත් එක්කම එහා පැත්තෙන් අපිට පේනවා keyframe add වෙන තැන. ඉතින් ඒ බය වෙන්න එපා. නම කිව්වම ඉතින් අපි ඒ වීඩියෝ එකේ මුලට ගිහිල්ලා අපිට කරන්න තියෙන්නේ මුලට ගිහිල්ලා opacity එක සම්පූර්ණ අඩු කරගන්න තියෙන්නේ. ඊට පස්සේ අපි ආයි වීඩියෝ ක්ලිප් එක මැද්දට ගේන්න ඕනේ. ඒ කියන්නේ මේ playhead එක මේ අපේ වීඩියෝ එක මැද්දට ගෙනල්ලා ඔයගොල්ලන්ට ගන්න තියෙන මේ opacity කියන තැනින් ආයි 100% දෙන්න. ඊළඟට අපි ආයෙත් කරන්න ඕනේ ඒ වීඩියෝ playhead එක ඒ වීඩියෝ එක අන්තිමට ගෙනල්ලා ඒත් ඊට පස්සේ ආයෙත් opacity බිඳුවටම දෙන්න. හරි. ඊට පස්සේ අපේ එක step එකක් ඉවරයි. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මගක් හරියදී ඒ කියන්නේ ඔයගොල්ලන්ට කැමති නම් මේ වගේ zoom වෙන effect එකක් දාගන්න කැමති නම් විතරක් ඔයගොල්ලන්ට මේක කරන්න පුළුවන්. එකක් තියෙන අර scale කියන icon එක උඩ click කරලා එතන තියෙනවා අර ඔර්ලෝසුවක stop watch එක හැඩයක්. ඒක අපි click කරලා වීඩියෝ එක මැද්ද ආයේ මුලට ගෙනහිල්ලා ඒක තිබ්බ ගානෙම තියලා ඉතින් අපි ඊට පස්සේ ඒක ඒ play head එක මුලට ගෙන ඒ කියන්නේ මැද්දට ගෙනල්ලා පොඩ්ඩක් ඒක ස්කේල් කරගන්න ඕනේ. කියන ලොකු කරගන්න ඕනේ. ලොකු කරගෙන ආයෙත් වීඩියෝ එක අන්තිමට ඇවිල්ලා එතන තියෙනවා ඉතින් අර undo redo වගේ මාක් එකක්. ඒ මාක් එකේ පුඩ පස්සේ ආයෙ තිබ්බ ගන්නටම ඒක ස්කේල් වෙනවා. එච්චරයි ඒක කරන්න තියෙන්නේ. ඔච්චරයි. ඊට පස්සේ අපිට අන්තිම ස්ටෙප් එක විදිහට කරන්න තියෙන්නේ effect වලට ගිහිල්ලා අපි ගන්න ඕනේ version blur කියලා. ඒක අපි ඊට පස්සේ දැන් එල්ලා අර වීඩියෝ text layer එකට අතහැරලා ඊළඟට අපිට කරන්න තියෙන්නේ ඒකේ තියෙනවා blurriness කියන එකෙන් මෙතනදී අපි දෙන්නම් ඒක අඩු වගේක් දෙන්න. අඩු වගේක් දීලා ඒකෙත් ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ ඒ blurriness කියන එකට එහා පැත්තේ තියෙන stop watch එක on කරන්න. on කරලා තමයි වීඩියෝ එක මුලට ඇවිල්ලා ඒ කියන්නේ text layer එක මුලට ඇවිල්ලා ටික blur එක වැඩි කරලා ආයෙ මැද්දට ගෙනාට පස්සේ අර redo button එක ඔබලා ඒ කියන්නේ අපි ඒ දාගත්ත blur එක ආයි සම්පූර්ණ අයින් වෙනවා. ඊට පස්සේ අයින් වෙලා ඒක අපි ආයි වීඩියෝ එක මැද්දට අන්තිමට ගෙනල්ලා ඒකිනුත් අපි අන්තිමට වැඩි ආගයක් දෙන්න ඕනේ. ඊට පස්සේ අපිට වෙන්නේ ඒක මුලින්
ප්ලේ වෙද්දී බ්ලර් එක වැඩි වෙලා ආයෙ මැද්දටදී බ්ලර් එක නැති වෙලා ආයෙ එනකොට ඒක ෆේඩ් වෙලා ඔටෝ ෆේඩ් වෙලා යන එක. මෙන්න මේක තමයි ඉක්මනටම ඔයගොල්ලන්ට කරගන්න පුළුවන් ලස්සන සිනමැටික් ටයිටල් එක. ඉතින් මේ වගේම තවත් ටයිටල්ස් ගොඩක් ඔයගොල්ලන්ට කියලා දෙනවා මේ channel එකේ subscribe කරලා. ඒ වගේම ඔයගොල්ලන්ට දෙනවා සිනමැටික් ගේම් ඉන්ට්‍රෝ එකකුත් මම ඊට කලින් කරලා තිනවා වීඩියෝ එක. ඒක අන්තිමට හරි අපේ වීඩියෝ එකේ නැත්නම් මේ උඩින් හරි card that this way ඒකේ ඔයගොල්ලෝ ක්ලික් කරලා ඒක බලන්න පුළුවන්. එහෙනම් දිගටම අපේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මේක ඔයාලා යාළුවන්ට share කරලා ගන්න. එහෙනම් ඔයාලා හැම